Python use කරලා ඔයාගේ ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න විදිය අද මේ වීඩියෝ එකකින් බලමු. මුලින්ම ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට සිද්ධ වෙනවා ඔයාලා කෝඩ් කරන IDL එකේ ප්‍රොජෙක්ට් එකක් ඕපන් කරගෙන ඒකේ ටර්මිනල් එකට ගිහිල්ලා පොඩි මොඩියුල් එකක් තියෙනවා. ඒ මොඩියුල් එක තමයි RemBG කියලා මොඩියුල් එක. ඒක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඒක ඉන්ස්ටෝල් කරගන්න pip install RemBG කියලා ටයිප් කරලා එන්ටර් කරන්න. ඔයාගේ නෙට්වර්ක් කනෙක්ෂන් එක ඕන මේකට. ඊට පස්සේ මම මේ කරන විදිහට ඔය කෝඩ් එක ගහන්න යන්න. මේ කෝඩ් එකේ graphical user interface එකක් තියෙනවා. ඒකත් කෝඩ් කරන විදිහ බලන්න යමු. එහෙනම් යමු වීඩියෝට.